කොහොම හරි අවුරුදු 5ක් තිස්සේ මාව මේ තැනට ගොඩනගපු මාගේ චැනල් එක මට මේ වෙද්දි නැති වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම නැති වෙන්න හේතුවත් ඔයාලට කියන්න බෑ. ඉතින් නැති වෙන්න හේතුව, ඒ කියන්නේ චැනල් එක රිමූව් කරන්න හේතුව විදියට YouTube එකෙන් දාලා තිබ්බේ මොකක්ද දන්නවද? ඒ කියන්නේ මගේ Gmail එකට ගියාට පස්සේ මට චෙක් කරන්න පුළුවන් මොකක් නිසාද චැනල් එක නැති වුනේ කියලා. ඉතින් මෙතන කිසිම හැක් කරලා සයිබර් ඇටැක් එකක් අරකක් මේකක් කිසිම දෙයක් මට ඇවිල්ලා තිබුණේ නෑ. චැනල් එක නැති වෙන ප්‍රධානම හේතුව වෙලා තිබුණේ YouTube channel එකට කමියුනිටි ගයිඩ්ලයින් ස්ට්‍රයික් එක දිගටම තුනක් වැදිලා ඒ හින්දා තමයි චැනල් එක නැති වුනේ. ඉතින් ඕක වුණේ ඔයාලා දන්නේ නැති දැන් සාමාන්‍ය ෆොටෝග්‍රැෆි කරන කට්ටිය ගොඩක් දන්න ගොඩක් ෆේමස් වෙබ්සයිට් එකක් තමයි අලාමි කියන්නේ. ඒක ගොඩක් ස්ටොක් ෆොටෝස් විකුණන්න කරන්න සේල්ස් කරන්න තියෙන වෙබ්සයිට් එකක්. ඔන්න ඕක ගැන මං වීඩියෝ එකක් දාලා තිබ්බනේ. ඔයාලා ෆොටෝග්‍රැෆි කරනවා නම් ඔයාලා ෆොටෝස් ගත්තට පස්සේ කොහොමද අලාමි කියන එකේ සෙල් කරන්න කියලා. ඉතින් YouTube එකේ ඕන තරම් වීඩියෝ තියෙනවා. සිංහල ඒවා තියෙනවා, ඉංග්‍රීසි ඒවා තියෙනවා. ඒ කිසිම කෙනෙක්ට ප්‍රශ්නයක් නැහැ. මට තමයි කෙලින්ම ප්‍රශ්නය ඇවිල්ලා තියෙන්නේ, පේනවනේ. ඉතින් ඒකට පළවෙනි ස්ට්‍රයික් එක වැදුනා. ඊට පස්සේ ඔයාලා දන්න Fiverr video series එක 1 million ගිය වීඩියෝස්.